Welcome to Ipel channel. කලින් Payoneer checkout ලංකාවට කියන වීඩියෝ එකේ පොඩි technical errors වගේක් තිබ්බා. skip වෙලා ඉතින් ඒ පිළිබඳව මුලින්ම සමාව ඉල්ලනවා ඒක හරියට ආගන්න බැරි වීම සම්බන්ධයෙන්. ඉතින් ඒකේ වීඩියෝ එකේ pin point කරන්න අවශ්‍ය ටික මම වීඩියෝ එකෙන් කරන්න. එතකොට ඕනම කෙනෙක්ට මේකේ අවශ්‍යතාවය අනුව එයාට ඒක සම්බන්ධව පල්ලෙහා තියෙන Google Sheet form එක fill කරලා එවන්න පුළුවන්. right දැනට මේ Payoneer checkout එක ලංකාවේ කෙනෙක්ට ගන්නවා නම් එයාට minimum 10,000 USD turnover එකක් තියෙන්න ඕන monthly. right ඒක නැත්තම් ඒ කියන්නේ ඒ සීමාවට වගේ ඇවිල්ලා තියෙනවා නම් ඒකට fill කරන්න පුළුවන් නැත්තම් request කළා වැඩක් නැහැ. ඒක තමයි පළවෙනි කාරණේ. එතකොට ඒ වගේ තියෙනවා නම් මන්ත්‍රු මං හරහා එක මේව කරන්න පුළුවන් ওই Google Sheet එක fill කරලා එවන්න. එතකොට ඒකින්නේ පස්සේ ඒගොල්ලෝ manually මේක review කරනවා. ඔයාගේ eligibility එක ওই criterias ගොඩක් තියෙන එක රිවිව් කරලා ඒගොල්ලෝ ඔයගොල්ලෝ එක්ක කනෙක්ට් වෙනවා මොකද්ද මේක ඉදිරියට ගෙනියන්නේ කොහොමද කියලා බලන්න. right එතකොට ඒකෙදී මෙතන ඉන්නවා ඔයගොල්ලන්ගේ දැන් entity එකක් තියෙන්න ඕන හොංකොං වලින්. ඒ කියන්නේ අපිට direct entity එකක් ලංකාව ඇතුලේ ගන්න බැරි නිසා හොංකොං වලින් ඒගොල්ලෝම agent කෙනෙක් through මේක සම්බන්ධ කරලා දෙනවා. ඒක Payoneer responsibility එක. ඉතින් එතනින් through තමයි අපේ bank account එකට එතකොට සල්ලි එන්නේ මේ process එක යන්නේ. ඒක තමයි මේ අනිත් දේ. අනිත් කාරණේ තමයි දැන් ෆස් කෝට් එකනේ මේ අවුරුද්දේ තියෙන මේ ෆස් කෝට් එකේදී තමයි මේ වගේ මැනුවල් විදියට ගිහිලා රිවිව්ස් ගිහිල්ලා හොංකොං එන්ටිටි එකකින් යන්නේ. හැබැයි ඊළඟ කෝට් එකේදී මේක ටිකක් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි අර ක්‍රයිටීරියාස් ටික ඒ විදිහට තියෙයි. සමහරවිට කෝට් 3 කෝට් 4 යනකොට ටිකක් වෙනස් වෙන්න පුළුවන්. ඒත් හරියටම කියන්න අමාරුයි කොහොම වෙයිද කියලා. ඉතින් හැබැයි කෙනෙක්ට එන්න අවශ්‍ය නම් කෙනෙක්ට පෙන්වන්න පුළුවන් නම් right මෙන්න මේ වගේ දෙයක් මට කරන්න පුළුවන් මම එක්ස්පෙක්ට් කරනවා මේ වගේ කියලා වෙබ්සයිට් එකට මේක ගන්න පුළුවන්. එතකොට අවශ්‍ය කරන දේවල් ටික තියෙන්නේ ඔය පල්ලෙහා තියෙන Google Sheet එක fill කරන්න. වැඩි දේවල් හිතන්න යන්න එපා. ගොඩක් කටි කියලා පාරකේ ඇහුන් නැති ඒවා තිබ්බා ඒ සම්බන්ධයෙන්. ඉතින් ඒ වීඩියෝ එකේදී ඉතින් අවශ්‍ය කරන්න මේ points තුන හරියට ඔලුවට දාගෙන මේ points තුන හරියට තියෙනවනම් කිසි ගැටලුවක් නැතුව ආව on board ගන්න පුළුවන්. right හරියට fill කරලා details එක ලියවන්න. ආයි කියන්නේ criteria එක මුකුත් match වෙන්නේ නැත්නම් නිකන් fill කරන්න එපා. එතකොට data අපරාධේ ඔයාට දැන් example එකට ඒ data ටික යවුවට පස්සේ ඒගොල්ලෝ review කරද්දී අපි හිතමු දැන් ලංකාවේ 100 දෙනෙක් දාලා තියෙනවා. ඒකේ තියෙන්නේ 100න් 90කම තියෙන්නේ තාම website එකක් නැති කට්ටිය. බිස්නස් එකක් කරන්න නැහැ. ඉතින් ඒ වගේ දේවල් යවීමට නොහැකි. එතකොට මට තමයි ෆිල්ටර් කරලා යවන්න වෙන්නේ. ඒක නිසා බලන්න දැන් කෙනෙක් ඉන්නවනම් රයිට්. ඔයාගේ බිස්නස් අයිඩියා එකක් තියෙනවනම් රයිට් මෙහෙම දෙයක් කරන්න මේ වගේ එකක් තියෙනවා. අන්න ඒක ෆිල් කරන්න. මෙහෙමයි කියලා. නැතුව කිසිම ID එකක් නැතුව මුකුත් නැතුව මේක මට ගන්න පුළුවන්ද කියන අහන එක නෙමෙයි කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ලංකාවට ලැබෙන හොඳ opportunity එකක්. ඉතින් ඒක හරියට පාවිච්චි කරගන්න තමයිනේ. ඉතින් මම මැදිහත් වෙලා කටයුතු කරන්නෙත් ඒකයි. ලොකුවට දේවල් කියන්නේ නැතුව මුලින්ම පොඩි step එකකින් ඉඳන් මේක develop කරලා ඊළඟ step එකට ගිහිල්ලා එතනින් ගන්න පුළුවන් assistance එක අරගෙන ලංකාව ඇතුලේ මේව කරන්න පුළුවන්. මොකද already වෙන රටවල මේක තියෙනවා. ලංකාව ඇතුලේ තමයි දැනට තිබ්බේ නැත්තේ. ඉතින් කතා කරලා මේව කරලා මේ වගේ දෙයකින් මට පුළුවන් වෙන්නේ තියෙන ලංකාවට අවශ්‍ය කරන රික්වයර්මන්ට් එක හදලා දෙන්න පෙන්නන්න මොකද්ද කියලා. ඉතින් ඒකෙදි කවුරු හරි ඉන්නවනම් මේක ෆිල් කරලා එවන්න වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා ක්වොලිෆයි වුණොත් දැන් කියන්නේ ඔයාට මේක ගන්න අවශ්‍යතාවය තියෙනවා. ක්වොලිෆයි වුණොත් ඒගොල්ලෝ චෙක් කරලා ඔයාට සිදු වෙනවා පහුගිය මාස 3ක ඔයාගේ ස්ටේට්මන්ට්ස් පෙන්නන්න, හිස්ටරි එක පෙන්නන්න බිස්නස් එකේ කොහොමද කියලා. අන්න ඒ සම්බන්ධ. ඉතින් අර කලින් කිව්වා වගේ කෙනෙක් අපේක්ෂා කරනවා රයිට් මේ විදිහට මේව කරන්න ඉදිරියේදී කරන්න කියලා ඒකත් පොඩ්ඩක් මෙන්ෂන් කරලා එවන්න. අර කලින් කිව්වා වගේ කිසිම දෙයක් ස්ටාර්ට් නොකර අයිඩියා එකක්වත් නැතුව රයිට් මට වෙබ්සයිට් එක ගන්න පුළුවන්ද කියන එකෙන් වැඩක් වෙන්නේ නැහැ. ඒ වගේ දේවල් නම් ඉදිරියට කරන්න බැරි නිසා ඉතින් opportunity එක හොඳ opportunity එකක් open වෙලා තියෙන්නේ. ඉතින් ඒකෙදි තමන් කොච්චර දුරකට ඒක drag ගන්නවද කියන එක තමයි බලා ගන්න තියෙන්නේ. ඉතින් මම මේක open කරලා දීලා තිනවා තමන්ට අවශ්‍යතාවය තියෙන ගන්න පුළුවන්. ඉතින් process එක ටිකක් අපහසුයි. හැබැයි මේ process එක හරියට කරගත්තොත් අපි දන්නවා Payoneer එකෙන් කොච්චර opportunities create වෙනවද කියලා ඉදිරියට. ඉතින් fill කරලා එවන මම දැක්ක කලිනුත් fill කරලා තිබ්බා සමහර කට්ටිය කලින් වීඩියෝ එකේදී. ඉතින් මේ වීඩියෝ එකෙත් අවශ්‍ය කරන information ටික ලැබෙන්නේ නැති හරියාකාරව මේව කරගෙන fill කරලා එවන්න පුළුවන් වෙයි. ඉතින් criteria සමහර ඉදිරියට වෙනස් වෙන්න පුළුවන්. ඊළඟ අවුරුද්ද වෙනස් වෙන්න පුළුවන්. දැන් තියෙන මේ current situation එකේදී
මට පුළුවන් වෙනවා මේක ඕගොල්ලන්ගේ තියෙන ඉන්ෆර්මේෂන් ටිකක් තියෙනවනේ ඒක යවලා මේ දේ ගන්න තැනට වැඩක් උපකාර කියන්නේ උදව් කරන්න එතනින් එහාට ඒගොල්ලන්ගේ රිවිව් එකක් තියෙන ඒක මගේ අතේ නෙමෙයි රිවිව් කරලා සයිට් එක රිවිව් කරලා මොනවද විකුණන්නේ මොනවද දෙන සර්විස් ඒවා ඒගොල්ලන්ගේ TOs වලට ගැලපෙනවද ඒ ඔක්කොම චෙක් කරලා බලලා තමයි ඒගොල්ලෝ කියන්නේ ආරයිට් මේක අපිට ඔන් බෝඩ් ගන්න පුළුවන් කියලා. ඉතින් එතනදී කෙනෙක් සමහර කට්ටිය ඉන්න පුළුවන් මම ඒකත් මෙතන මෙන්ෂන් කරන්න Payoneer තියෙන ෆෝම් එකට ගිහිල්ලා දාන්න යන්න එපා රයිට් මගේ ID එක වෙරිෆයි වෙලා නැහැ මේකට කල් ගියා ඒව දාන්න යන්න එපා මේ ෆෝම් එක ෆිල් කරලා දාලා තියෙන්නේ මේ ඉන්ෆර්මේෂන් ටික ෂෙයා කරලා ඒගොල්ලන්ට බාර දෙන්න එතකොට තමයි ඒගොල්ලෝ එතනින් එහාට දේවල් ටික කරන්නේ ඉතින් කෙනෙක්ට කවුරු හොට්ටරේ මේක තේරෙන්නේ නැහැ කියන්නේ ඒ කියන්නේ මේ Payoneer account එක අවශ්‍ය නැති හරි නැත්නම් ඒ පිළිබඳව අවබෝධයක් නැති කෙනෙක් කවුරු හුන් ඒවා වෙබ්සයිට් එකක් through sell කරන වෙබ්සයිට් එක through වැඩ කරන ඒ වගේ කෙනෙක් ඉන්න ඔයා already දන්නවා right මේක payment gateway එකක් වගේ මේ checkout එක යාට වටිනවා කියලා. ඉතින් ඒ වගේ කට්ටිය ඉන්නව නම් එතකොට දැන් මේක eBay community එකනේ eBay community මේ එහා පැත්තට ගියාම වෙනම වෙබ්සයිට් එකක් හදාගෙන කරගෙන යන්න පුළුවන්. ඉදිරියට opportunities නේ create වෙන්නේ. ඉතින් දැම්ම Tamanට පුළුවන් නම් මම extra දෙයක් කියන්නේ දැම්ම පුළුවන් නම් Taman වෙබ්සයිට් එකක් හදාගෙන ලෑස්ති වෙනවා නම් lead generate වෙනවා නම් එතනින් හරියට සමහරවල්ලාට stripe දාගෙන කරන කට්ටිය ඉන්නවා. ඒතර PayPal කරන කට්ටිය ඉන්නවා. ඉතින් ඒව කොච්චර දුරට සාර්ථකද කියන එක තමන්ම දන්නවා අපිට හරි විදිහට හදාගන්න අපහසු නිසා. ඉතින් මේ වගේ එකකින් කරන්න පුළුවන්. හැබැයි ඒකේ ක්‍රයිටීරියාස් තියෙනවා. ආයි කියන්නේ ඒකයි. ඉතින් අර process එක අමාරුයි කියන්නේ ඒක ගන්න අමාරුයි කියන්නේ. හැබැයි ඒක හරියට ගත්තොත් ආයි වට වරි වෙන්න දෙයක් නැහැ. හරි process එකෙන් යන්න පුළුවන්. ඩොලර් 1 item ඩොලර් 2 කියන්නේ ඩොලර් 1000 2000 ඩොලර් කීයේ හරි item හරි විකුණ ගන්න පුළුවන්. issue එකක් නැතුව මොකද funds available වෙන්න කිසිම issue එකක් නැහැ. ඔයාගේ අර check කරනවා කියන එකේ තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝ check කරනවා right මොනවාද කරන්නේ කොහොමද කරන්නේ මොනවද මේකේ තියෙන්නේ මොකද්ද history ඒව ඔක්කොම බලලා තමයි ගන්න. මොකද Payoneer එක වැඩ කරන විදිය වෙනස් නිසා normally කරන්න නැත්තේ normal payment gateway එකක් වගේ නැතුව. මේ payment gateway වල තියෙනවා policy and conditions. ඉතින් ඒවත් ඊට වඩා දේවල් මේගොල්ලෝ බලනවා. ඉතින් especially ලංකාවත් බලනවා. ඒකට හේතුව අපි හැමෝම දන්නවා ඇති කලින් වීඩියෝ එකෙත් මම මෙන්ෂන් කරා ඒක ඇහුණද දන්නේ ඒක ලංකාව බලන්නේ ඒ හේතුව නිසා. ඉතින් මේක ඔටෝමැටිකලි හම්බ වෙන්නේ නැත්තේ ලංකාවට ඒ හේතුව නිසා. ඉතින් අපි දැනගන්න ඕන අපි කොච්චර දුරකට මේක දෙන්න පුළුවන්ද කියන එක එළියට. ඉතින් එක හේතුන් ඇති මම කිව් එක හේතුවක්. ඉතින් ඒක නිසා ඉතින් මේ opportunity එක හරියට ගන්න අරගෙන මේව කරන්න ඉස්සරහට මේකේ developments updates සමග මම බෙදා ගන්නම් කොච්චර දුරකට මේක අපිට automatically ගන්න පුළුවන් දවසකුත් එයි කවදා හරි. ඉතින් ඒකට කලින් අපි පෙන්වන්න ඕන අපි වැඩ කරන්න ඕන අපිට requirement එක කොච්චර දුරකට අවශ්‍යද කියලා. නැත්නම් අපේ රටේ අපි හිතමු Payoneer checkout පාවිච්චි කරන 10 දෙනෙක් නම් මං හිතන්නේ ඒගොල්ලෝ automatically availability එකක් දෙයි කියලා. ඉතින් ඒක අද සිදු වෙන්න අවශ්‍ය නැහැ. කාලයක් යද්දී ඒක develop වෙයි. ඉතින් ඔන්න ওই ටික තමයි mainly කියන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම තව extra වෙලාවක් අරන් කිව්වේ ඒකයි. අරකේ ඇහුන්නේ නැති නිසා ඉතින් again නැවතත් ඒ සම්බන්ධව සමාවිල් වෙනවා. ඉතින් ඕනම කෙනෙක් ඉන්නවා නම් criteria වලට meet වෙන පල්ලෙහා ෆෝම් එක ෆිල් කරලා එවන්න. එතකොට ඒකෙන් ෆිල්ටර් කරලා අවශ්‍ය දේ කරගන්න හැකියාව තියෙනවා මම මැදිහත් වෙලා. Right, thank you for watching. Good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ පල්ලෙහා එක subscribe කරන්න යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුවර දිර අපිට join. All the very best. Bring Mother Sri Lanka. Happy selling.